පින්නතුනි නිතර නිතර අපිට එන ප්‍රශ්න තියෙනවානේ. දැන් ලෝකයේ ඔයගොල්ලෝ දැකලා ඇති රටේ අපේ රටවල ගන්නකො සමාජීය ප්‍රශ්න එනවා, දේශපාලනික ප්‍රශ්න තියෙනවා, ආගමික ප්‍රශ්න තියෙනවා. ගොඩක් වෙලාවට අපි මේ ප්‍රශ්නත් එක්ක ජීවත් වෙනකොට මම මේ කියන්නේ ඔබට ඒ ප්‍රශ්න ඔබේ කරගන්න එපා. සැනසීම ජීවත් වෙන්න කැමති නම් ඕගොල්ලෝ ඒ ප්‍රශ්න කිසි දවසක ඔබේ කරගන්න එපා. මේකට බුදුරජාණන් වහන්සේ දේශනා කරන අස්ථානේ ගැටෙනවා කියලා. අස්ථානේ ගැටුණාන් පස්සේ සැනසීම නැති වෙලා යන. ඇයි අපි හැම වෙලෙම ගැටීමෙන්, අමනාපයෙන්, කේන්තියෙන් ඉන්නේ. දැන් අපි දැන් ගොඩාක් අයත් කතා කරනෝනේ. ඒ කතා කරන මම නිතර දැකිච්ච එකක් තමයි ඒගොල්ලෝ හැමදාම කතා කරන්නේ Tamanට අදාළ නැති ප්‍රශ්නයක්. Tamanට අදාළ නැති ගැටලුවක්. Tamanට අදාළ නැති දේවල් ගැන තමයි හිතා ඉන්නේ. ඒවත් එක මිනිසුත් එක වාද කර ඒව බලා ඒව අහ ඒව කියෝ ඉන්නවා. ඒ නිසා එහෙම කරන්න පීඩාවටපත් වෙන්නේ ඔබ විතරයි. එතකොට ඔබ ජීවත් වෙන්න අවුරුදු 60ක් 70ක් නම් ඔබට පීඩාවෙන්ම ඉඳලා මැරලා යන්නේ. මම මේ කියන දේ බලන්න හොඳට කල්පනා කරලා ඔයගොල්ලෝ ලෙඩක් හැදුනහම ඔබට රටේ තියෙන ප්‍රශ්න වැදගත්ද? නෑනේ. ඔබට දේශපාලන ප්‍රශ්න, ක්‍රීඩාවල ප්‍රශ්න, නළු නිලියන්ගේ ප්‍රශ්න ඒවා ඔබ කතා කරනවද? නෑ. ඔබේ ප්‍රශ්නේ එතකොට ලෙඩේ. එතකොට ඔබ ලෙඩේ ගැන හොයන්නේ, ලෙඩේ ගැන කතා කරන් ලෙඩේට විසඳුමක් හොයන්නේ. ඔබට ලෝකෙට මොනවා වුණත් ඔබ ඒ ගැන හිතනවද? ඒව ගැන කතා කර රණ්ඩු වෙවි මිනිසුත් එක්ක ඉන්නවද? නෑ නේද? ඇයි ඒ? තමන්ගේ අර්බුදේ හඳුනගෙන තියෙන්නේ. ඒ වගේ තමන්ට තියෙන ප්‍රශ්නේ, තමන්ට තියෙන අර්බුදේ හඳුනගෙන පුද්ගලිකව තමන්ගේ ජීවිතය සංවර්ධනය කරන්න පුරුදු වෙන්න. ආධ්‍යාත්මිකව භෞතිකව හැමදෙනෙම සංවර්ධනය කරන්න. ලෝකයේ තියෙන ඒවට හිත යොමු කරන්න එපා. එහෙම වුණාම ගොඩි ලොකු පීඩනයක් ඇති වෙනවා. දැන් මම ඔබට මතකද මේ ළඟදී ගියාර සේරුවාවිල්ල ප්‍රශ්නයක් ගියා. මතකද Facebook වල කතා කරනවා, හාමුදුරුවෝ ඇවිල්ලා කතා කරනවා. එතකොට අර අසපු ගැන කතා කරන අසපු වලට බයිනවා සමහරට. අසපු වල මිනිස්සු අනිත් ඒවට බයිනවා. මහා කාලගෝට්ටියක් ගියා නේද? දැන් කෝ ඒවා? මගෙන් ඒ දවස්වල කට්ටිය ඇවිල්ලා අහන මොකද හාමුදුරුවෝ මේ ගැන කියන්නේ කියලා. මං කිව්වා මට කියන්න දෙයක් නැහැ. මාසයක් ඉන්නකෝ කිව්වා මම. ඒ හැම කෙනෙකුටම කියව එකයි. කිසිම දෙයක් ඕක ගැන කතා කරන්න එපා. මාසයක් ඉන්නකෝ. මං කියේ මාසයක් ඉන්න කියලා. දැන් කෝ ඒ ප්‍රශ්නේ? ඒව විසඳෙන විදිහට විසඳෙනවා. අපි ඒව ගැන කල් මරා කතා කර වෛරයෙන් දෙවි අපි පව් කරගන්නව ඇරෙන්න වෙන දෙයක් අපිට ලැබෙන්නේ නැහැ වගේ. ඒවා ඔක්කොම අනුන්ගේ ප්‍රශ්න. අනුන්ගේ ප්‍රශ්න අපේ ඇඟේ තියලා බරාද්දෝන එක තමයි ලෝකේ කරන්නේ ගොඩක් වෙලාවට. දේශපාලකයෝ කරන්නේ ඕවා. දේශපාලකයන්ට බලයට එන්න ඕන වුණාම ඒගොල්ලෝ ඒ අනුන්ගේ ප්‍රශ්න ගෙනල්ලා අපේ කරමත්තේ තියලා අපි ලව් අද්දෝනවා ඒක. ආගමික ප්‍රශ්නත් ඔය වගේ තමයි ගොඩක් දේවල්. ඒවට අහු වෙන්න එපා. ටික දවසක් ඉවසලා ඉන්නකෝ. කිසිම දෙයකට මතපල කරන්න ඒව ගැන කියවන්න යන්න එපා. ඒව කරගෙන යන අයට කරන් යන්න දෙන්න. ඔයගොල්ලෝ ඒ සබ්ජෙක්ට් එකෙන් අයින් වෙන්න. අයින් වෙලා ඕගොල්ලන්ගේ ජීවිතේ වටිනාකම හඳුනගෙන පීඩාවක් නැතුව ජීවත් වෙන්න ඕන කියලා හිතන්න. ඒක අම්මා කෙනෙක් ආවා. ඒ අම්මා ඔළුව ගිනි අරන් ආවේ මේ. ඇවිල්ලා කියන්නේ අර බලන්න හාමුදුරේ මර මේ රටේ මෙහෙමයි අර උද්ඝෝෂණ අරවා මෙව්වා ගොඩාක් කීව ප්‍රශ්න. දැන් ඒ අම්මා ඉන්නේ ගෙදර. ඒ අම්මට පෙන්ෂන් එකක් හම්බ වෙනවා. ඉතින් බණ අහන්න පුළුවන්. ධර්මයේ කැසිරෙන්න පුළුවන්. ගෙදර දොරේ අතුපතු ගාගෙන යාට තියෙන යාට ඔය ඌවට යන්නත් බෑ. පාර්ලිමේන්තුවට ගිහිල්ලත් නෑ, දන්නෙත් නෑ. යාට ඒක අදාළත් නෑ. හැබැයි යා ගෙදර ඉඳන් විඳවනවා. ඒක කල්පනා කර මං ඒව අම්මට භාවනා කරන්න බණ අහන්න ගෙදර බාධාවක් තියනවද කියලා. නෑ කිව්වා. ගෙදර වැට කටයුතු කරගෙන ඉන්න බාධාවක් තියනවද කියලා. නෑ කිව්වා. තුන් වේල කණ්ඩ බැරිකමක් තියනවද? ඒකට ආර්ථික අපහසුකමක් තියනවද? නෑ කිව්වා. මං එහෙනම් ඇයි අම්මා විඳවන්නේ? හමුදුරනේ මේ අනුන්ගේ ප්‍රශ්න කිව්වා. මං කිව්වා සතියක් එව්ව ගැන හිතන එක, එව්ව හොයන එක, එව්ව අහන එක නතර කරන්න. කොටිම එකත් මං කිය ප්‍රවෘත්ති බලන එක ඔයා නතර කරලා දාන්න කියලා. මම කියන්නේ ප්‍රවෘත්ති අහන්න එපා කියලා නෙමෙයි. මං කිව්වේ යාට ඒ වෙලාවේ කරන්න තියෙන හොඳම දේ. සතියකින් පිස්සාව. දැන් මං කිය මොනවද තියෙන ප්‍රශ්න? මට නම් ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ දැන් හාමුදුරුවනේ. දැන් මම බණ අහලා, ගෙදර දොරේ වැඩක් පොලක් කරලා, මගේ විශ්‍රාම ජීවිතේ සන්තෝෂෙන් ඉන්නවා. එතකොට යාට තියෙන ප්‍රශ්න ඔක්කොම මොනවද? අනුන්ගේ ප්‍රශ්න.
අනුන්ගේ ප්‍රශ්න ඔබේ ජීවිතයට ගේන මේ මාධ්‍ය සමාජ මාධ්‍ය ආදී දේවල් වලින් ඔබ අවශ්‍ය දේ පමණක් තෝරගන්න. අනුන්ගේ ප්‍රශ්න ඔබට ගෙනල්ලා ඔබව කුපිත කරවලා ඔබව වෛර කරවලා ඔබව අමනාප කරවලා අස්ථානේ ගැටෙනවා කියන තැන නතර කරන්නේ. ඒ දේවල් ගොඩාක් ඒවා අපිට අදාළ නැහැ. අපිට වෙනස් කරන්න බෑ. අපිට ඒවට කෑ ගැහුවට වැඩක් නැහැ. අපි ඒවත් එක පැටලි ගිහිල්ලා අපේ මේ ජීවිතේ වටිනා කාලේ විනාශ කරගන්නවා. මම ඒවට කියන්නේ චුට්ටක් ඉවසන්නකෝ. ඒ ප්‍රශ්නයක් එකපාරට මෙනව නේද? දැන් අර ඔය දැන් මොකද්ද අර ගුරුවරුගේ ප්‍රශ්නය ආවේ? ඕවා වැඩි කල් තියෙන්නේ නැහැ ඕනම දෙයක්. සතියයි 2යි මාසෙයි. ඒවා తాවකාලික දේවල්. ඔන්න මම දැකලා ගුරුවරුන්ට කාලකන්ණි මොකද්ද කතාව කියලා ඔන්න දැන් මිනිස්සු ඇවිස්සලා ආරෙන් බයිනවා මෙහෙන් බයිනවා. ඕගොල්ලන්ටත් හිතන කමෙන්ට් කරන්න හිතනවා බයින්න හිතනවා. ඇයි අපි ඒවට පැටලෙන්නේ? අපිට වැඩක්ද ඕවා? අපේ ජීවිතේ මේවට නාස්ති කරන්නේ. අතීතේ අනාගතේ දේවල් අල්ලගෙන අපි කොයිතරම් දුක් විඳිනවද? මිනිස්සෙකුගේ වචනයක් පිට වුණොත් ඒ වචන අල්ලන් අපි කොයිතරම් වෛරය ඇති කරගන්නවද? අපි මොකටද මේ මිනිස්සුන්ගේ කුණු කන්දල් අල්ලන් දඟලන්නේ කියලා ඔයගොල්ලෝ කල්පනා කරන්නේ. අපි මොකටද මිනිස්සුන්ගේ කුණු කතා කුණු කතා උට ප්‍රතිචාර දක්ව අපි දඟලන්නේ ඇයි? මිනිහෙක් ඔබට බැන්නොත් කවදාකවත් ඒවට ප්‍රතිචාර දක්වන්න යන්න එපා. ඔහේ බැන යන්න අරින්න ටික දවසයි. මිනිස්සු ඔබේ පක්ෂයට බයිනවා නම් එහි බැන ආරයන් අපිට ඒව නතර කරන්න බෑ. ඔය බැන ඉල්ල නතර වෙයි කවදා හරි. සමහර ආමුදුරුත් බැන යනවා. යන්න අරින්න. අපි කියන්නේ දැන් ක්‍රිකට් ගහන ළමයි දන්නේ නිදැල්ලේ යන්න අරිනවා කියලා කියන්නේ. යන්න අරින්න. අපිට ඒකට මහන්සි වෙන්න දෙයක් නැහැ. ප්‍රශ්න එනවා මෙහෙම එනවා. අර ප්‍රශ්නේ ආර්ථික ප්‍රශ්නයක් බේන් කියලා එනවා. ඔය කෑ ගහන මාධ්‍ය ඔක්කොම මිනිස්සු කෑ ගන්න සතියයි 2යි. ඊට පස්සේ අලුත් එකක් ගේනවා. ඊට පස්සේ ඒකට පැටලි අපි ඉන්නවා කෑ ගහ. ඒක ටික දවසින් අමතක වෙලා යනවා. බලන්න මේ මාස 10 15 ගිය අවුරුදු 5 10 කාලය ඇතුළත කොයිතරම් දේවල් ඇවිල්ලා කැළඹිලි ඇති වෙලා තියෙනවද කොහො දැන් ඒවා? අපි ඒවට කොයිතරම් කෑ ගහලා ඇද්ද? අපි කොයිතරම් ඒවට වචන ප්‍රකාශ කරලා ඇද්ද? කොයිතරම් කේන්තියෙන් මිනිසුත් එක්ක වාදියෝද රණ්ඩු වෙලා ඇද්ද? කොයිතරම් විප්ලව කරන්න ඕනේ කියලා මරහඬ තල්ලා ඇද්ද? කොහො දැන් මේ ප්‍රශ්න? අපි පීඩාවින්ද ඇරෙන්න මුකුත් වෙලා තියනවද ඒවට? මුකුත් නැහැ. ඒක විසඳෙන්න ඕන විදිහට තමයි විසඳෙන්නේ. අපි මොනවා කරත් දියකින් ඇති පළක් නැහැ ඊට පස්සේ. අන්තිමට සිහින මිරිඟුවක් පස්සේ දුවන අර මුවන්ට වෙන දේ තමයි වෙන්නේ. මේක තමයි අපේ ඉලක්කය, මේක තමයි අරමුණ, මේක තමයි අපේ ජයග්‍රහණය කියලා මිරිඟුවක් පස්සේ දුවනවා. දුවලා එතෙන්න ගියපුවම මුකුත් නැහැ, හිස්. ආපහු තව ටිකක් ඈතින් තව මිරිඟුවක් පේනවා. ඒක පස්සේ දුවලා කියලා එතෙන්න ගියන් බලනවා හිස්. බලන්න අපේ තියෙන අරමුණ. අපි පුද්ගලිකව අපිට ලෝකෙට කරන්න පුළුවන් දේ ඔබට යහපත කරගන්න මෙලෝ පරලෝ යහපත පිණිස ලෝකෙට ඔබෙන් සේවාවක් වෙන්න පුළුවන්. ඒක කරලා සතුටින් ඉන්න. අනිත් අය කළ නොකළ දේවල් හොයන්න යන්න එපා. අනිත් අයගේ අඩුපාඩු දේවල් හොයා ඉන්න එපා. ඔබට ජීවිතයක් නැති වෙයි. ඔබ කළ දේෙන් සතුටු වෙන්න. ඔබ නිතරම කල්පනා කර මගෙන් ලෝකෙට වෙන්න ඕන දේ මං කරලාද? මං ලෝකෙට යහපත කරලාද? මම මගෙන් වෙන්න ඕන යුතුයකම් කරලාද? මම ලෝකෙට බරක් වෙලාද? මම ලෝකෙට සැනසීමක් වෙලාද? මම ලෝකෙට සැනසීම දෙන්න මං මොනවද කළේ කියලා කල්පනා කරන්න. එතකොට ඔබ ගාව සතුට සැනසීම තියෙනවා. ගොඩක් අය ලෝකේ තියෙන ගිනි තමන්ගේ ඔළුවේ තියාගෙන දනවෝ කියලා දනවා. හැබැයි එයා ලෝකයේ ගිනි නිවන්න එයා කරපු දෙයක් නෑ ලෝකෙට. ඔබෙන් මං අහන්නේ ඔබ ලෝකයේ වෙනුවෙන් මිනිස්සු වෙනුවෙන් තමන් වෙනුවෙන් තමන්ගේ යහපත වෙනුවෙන් තමන්ගේ ආධ්‍යාත්මික ලෞකික ජීවිතය වෙනුවෙන් අන් අයගේ යහපත වෙනුවෙන් ඔබ කරපු දේවල් රූල් 5කින්වත් ලියන්න පුළුවන් තරම දෙයක් තියනවද බලන්න. ඒක තියෙනවා නම් ඔබට සතුටු වෙන්න ඒක ප්‍රමාණවත්. මිනිස්සු අපිට හදන්න බෑ. ලෝකේ අපිට හදන්න බෑ. මම කියන්නේ හදන්න බෑ කියලා නෙමෙයි. අපිට පුද්ගලිකව කරන්න පුළුවන් දෙයක් තමයි කරන්න තියෙන්නේ. ලෝකෙට බැන ඉඳලා පළක් නැහැ. අඳුරට සාප කරනවට වඩා
එක පහනක් පත්තු කරන එක හොඳයි කියලා කියනවා නේද කතාවට. අපි කරන්න ඕනේ එහෙම. දැන් මම කරන්නේ එහෙම එකක් කරන්නේ. මට අනිත් අය කරන දේවල් වැඩක් නැහැ. අනිත් අය මොනවද කරන්නේ? අනිත් අය මොනවද කරන්නේ කියන එක මං හොයන්නේ. මට පුළුවන් දේ කරලා මං ඒකේ සන්තෝෂ. මම යමක් කළා කියලා. ඔයගොල්ලොත් එහෙම කරන්න. ඔය එන්න ගිනි බෝල වලට අත දාන්න එපා. මේවා හරියට මේ ලෝකේ තියෙන ප්‍රශ්න කඩදාහි කොළ වගේ. ඇවිල්නකොට මෙහෙම ගින්න ඇවිලිලා එනවා. අනේ තප්පර දෙකයි. අලුත් නෑ, දෙවුණු තැනකුත් නෑ, මුකුත් නෑ. ඕන් ඔය වගේ තමයි ගොඩාක් අයගේ ප්‍රශ්න. ගොඩාක් සමාජීය ප්‍රශ්න ඔය වගේ තමයි. මෙති ඇමතිවරුන්ගේ දේශපාලක ප්‍රශ්න බලන්නකො එක සතියකට එකක් ගෙනලා රටම ගිනි තියෙනවා. තව සති ඊළඟ සති තව එකක් ගෙනත් රටම ගිනි තියෙනවා. ඊළඟ දවස් සතියේ තව එකක් ගෙන රට. අපේ මිනිස්සු අර අත්ෙන් අත්තට පයින් කුරුල්ල මොකද්ද තෙමී නැහි වගේ මේ සතියේ මේක අල්ලන් බැන රණ්ඩුවේ Facebook එකේ බැන ඉන්නවා. ඊළඟ සතියේ ඒක අල්ලන් බැන ඉන්නවා. බලන්න අපිව කඩේ යවන්නේ නැද්ද? කඩේ යවනවා කියලා කියන්නේ ඕකට තමයි. එක එක්කෙනාගේ අරමුණ වලට අපේ ජීවිත පාවිච්චි කරනවා. ජහ කියලා අර කෝට්ටෙන් ගහ අපිව දක්වන උන්ට ඕන තැනට. අපිත් මෝඩේ වගේ උන් කියනේව අහගෙන උන්ගේ ගාලට මස් කඩේටම යනවා. ඒ නිසා ජහ කියලා පන්නනකොට දුවන කට්ටිය වෙන්න එපා. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ දේවල් කරන් යයි. ඔබ ගැන හිතන්න. ධර්මයක් පුරුදු කරගන්න. බණ භාවනා පුරුදු කරගන්න. සීලය පුරුදු කරන්න. අපි දන්නේ අපි මැරෙන්න පුළුවන් මේ වසංගත වලින්. ඒ වසංගතස්ස එන ඔය විවිධාකාර කාල ගෝට්ටි වලට මැදි වෙන්න එපා මිනිසුන්ගේ. ගොඩක් වෙලාවට ඔබේ රූපවාහිනී යන්ත්‍රය, ඔබේ ෆෝන් එක අවශ්‍ය දෙයට පමණක් ඔබ පාවිච්චි කරනවා නම් ඔබට ගොඩක් ගැටලු නැති වෙයි. එතකොට අස්ථානේ ගැටෙන්නේ නැහැ. අනුන්ගේ දේවල් වලට ගැටෙන්නේ. තමන්ට අදාළ නැති දේවල් තමන්ගේ කරගෙන විඳවන්නේ අපි කවදාකවත්. ඒ නිසා අන්න එතෙන්ද ඔබ එන්න කල්පනා කරන්න. එතෙන් කල්පනා කරොත් ඔබට තේරෙයි ඔබට තියෙන සීමිත ප්‍රශ්න ප්‍රමාණයක් කියලා. සමහර අයට තේරෙයි අපිට ප්‍රශ්න නැහැ නේ කියලා. සමහර අයට තේරෙයි අපිට ප්‍රශ්න නැහැ නේ අපි මෙච්චර කල් මේ වැඩකට නැති දේවල් නේ අල්ලගෙන මේ ප්‍රශ්න විදියට වාද විවාද කර කර ඉඳලා තියෙන්නේ කියලා. දේශපාලකයෝ අපිව කඩේ යවනවා. රටේ පාලකයෝ අපිව කඩේ යවනවා. අපි ලව බර අද්දනවා. උන්ගේ ප්‍රශ්න අපි ලව අද්දවන්නේ. සමහර ආගමික කණ්ඩායනුත් කරන්නේ ඒක තමයි. ඒගොල්ලන්ගේ ප්‍රශ්න අපේ ඇඟ උඩ තියලා අපිව දක්කනවා. සමහර විචාරකයෝ කරන්නේත් ඕක තමයි. අනුන්ගේ ප්‍රශ්න ගෙනල්ලා ඒව විචාරය කරලා අපි ඇඟ උඩ තියලා අපිව දක්කනවා ගාලේ. සමහර සමාජ විශ්ලේෂකයොත් කරන්නේ ඒක තමයි. ඒව මොන හරි විශ්ලේෂණයක අනුන්ගේ කොහේවත් නැති කුණු කොටක් ගෙනල්ලා අපේ ඔළුවේ තියලා අපිව දක්කනවා. අන්තිමට අපේ ඔළුවේ ප්‍රශ්න විතරයි. උත්තර නැති ප්‍රශ්න. ඇයි උත්තර නැත්තේ ඇයි? ඒවට උත්තර හොයන්න අපිට බෑනේ. ඒවා උත්තර හොයන්න ඉන්න මිනිස්සු උත්තර හොයන්න එපේ. ඒකට අපි උත්තර නැති ප්‍රශ්න ගැන කතා කර හිතා කල්පනා කර දුක් විඳ ඉන්නවා. මෙහි ධර්මයක් ඇහැලා හිත සැනසීමටපත් කරගන්නේ. ජීවිතේ සැනසීමටපත් කරගන්න. සමාධියක් බණ භාවනාව පුරුදු කරන් ඉඳගෙන හිත එකඟ කරගන්න බලන්න. මේ ලෝකෙන් වෙන් වෙන්න බලන්න. මේ සමාජයේ මේ ලෝකෙන් වෙන් වෙන්න පුළුවන් බණ භාවනා පුරුදු කරගත්තා. මේ ලෝකයේ දිහේ බලන්න නෙමෙයි තමන් දිහේ බලන්න පුරුදු වෙන්න. ලෝකේ ඉන්න මිනිස්සු විශ්ලේෂණය කරන්න නෙමෙයි තමන් විශ්ලේෂණය කරගන්න පුරුදු වෙන්න. ලෝකේ ඉන්න මිනිස්සුන්ගේ සීල ගැන නෙමෙයි තමන්ගේ සීල ගැන හොයන්න. ලෝකේ ඉන්න මිනිස්සු රහත් කරවන්න යන්න එපා. ඔබ රහත් වෙන්න. ලෝකේ මිනිස්සු හොඳ කරන්න යන්න ඕනේ නැහැ. ඔබ හොඳ වෙන්න. ලෝකේ මිනිස්සු ගුණවත් කරන්න වෑයම් කරන්න කලින් ඔබ ගුණවත් වෙන්න. ලෝකේ මිනිස්සුන්ට වැරදි වල දඬුවම් කරන්න යන්න ඕනේ නැහැ. ඔබ නිවැරදි වෙන්න කල්පනා කරන්න. එතකොට ඔබට සැනසීම, විමුක්තිය, නිර්වාණය බොහෝම ලං වෙනවා. දුක බොහෝම ඈත් වෙනවා. දහම් මැස උපදවා ගත්තාම ඔබට ඔබ ගැන තමයි විමසන්න තියෙන්නේ. ඒ නිසා අපි ප්‍රාර්ථනා කරන ඔබට සැනසීම කියන එක බොහෝ දුර නොවේවා කියලා අපි සෙත් පතනවා. හැම දිනාටම තිරුවන් සරණයි.